वेदिकावे इन्न श्री जयवर्धनपुर विश्वविद्यालय ज्येष्ठ कथिकाचार्य वरला जनकाधिकारी अनिल जयंत महात्मा गिनुत अंतर समागम सेवक संघमे कंदुम करू एवगेम अपे पाक्षीय माध्यम कारक साबिक वसंत समरसिंह सहोदराय गिनुत अवसराय गौरवनीय स्वामी वहांस विद्वतुनी सहोदर सहोदरीनी माध्यवेदी नोबहमदरागे मत अंतर्जालय हरहा मे वेडसटहंड संबंध वेन सियलुम सहोदर सहोदरन गिनुत अवसराय मैदान अनिल जयंत महात्म्यागे दाडिय दैम्मे कथा करन्न बेरि हिंद नेमे एतुमा ळंग तियेन मे दैनुम मंकोल्लकन अपराधय हेलिदराव करन्न तियेन उवमनाव एलियट गन्न तियेन अमारु मोकद हेतुव दैन मे संवादय हदिला तियेन्ने सामान्य खेल के ना कपापु पिप्पगट गापु खड़े अक्कड़पु रत्तरं बड़ु खड़े अक्कड़पु सीसीटीवी कैमरा में बलागन पुला मंकोल्ले अग्गेन नेमी मेक सहमुलिम्म दैनुम पाविच्चि करला तमंग निदास अध्यापने इगनगत्त दैनुम पाविच्चि करला सिद्ध करन मंकोल्ले एकट तमा अपि कियन्ने मेक सुदु करपटि अपराधयक् किया सामान्य अभी दान मंकोल्लकारे कुडुकारे पारे हम्बुनाम अंदुरगन्न पुला हवे मे कट्टिय हेम अंदुरगन्न बै मेगोल्लो टाइकोट अंदिन इंग्रीसियन कथा करन लोकु समाज वटपिटावक् तियन लोकु पौल परिसरयक् तियन लोकु स्कूल वल इगेन गत्त एक पिटरट गिहिल्ला उपाधि गत्त दैन गत्तत् रजे आयतन वल पौद्गलिकांशे समागम वल सभापतिकम दरन अध्यक्षक मंडल वल इन्न विनिमय पालन सभावल इन कोटास्वंद पोले इन महाबैंको इन सुधु परपड़ी अपराध कार्यो एवगेम एक अध्याख्यान मेकोलो पक्ष ने अपरती बलागत पक्ष चंददायक पक्ष यूएमपी श्रीलंका जेवीपी के बेदिच कट्टी चंददायक गमे पिपगहन मिनिया तेम तम पाता तीन बेदिला यूएमपी सपोर्ट करना है श्रीलंका सपोर्ट करना है इन मेकोलो हेमन है मेगोलो यूएमपी के तीन श्रीलंका तीन दिपत्ते मीनो जेवीपी एर अपी लंगड़ गेन अपी अंग एर अनी थम तन मी मेक तो मैं मेगोलो एक वेडिन के इन्नो एक पार्टी इन्नो एक कॉकटेल के इन्नो पक्ष तुले इन्नो एक हिंदा अद देशपालन देशपालने दी अपट हैर अभी बहुम बायन तो अपट हैर मे सुधुकर पटी अपराधकार आरक्षा करगण मे दिगोल्लम लैस्त वेले ईसा मेरा जनता वट वेड जनता वट तमुन्ना से लट कोंद केलिंदियन माध्यवेदी सगईंट दवंत वगकी मक्तियनो दैनुम पाविचिकल सिद्ध करन मे अपराध एलियट गन एनसा अत्तडम बैनुं करे गन कथा करन वगेम मे बैनुं करे तित्त अत्त कथा करन वगेम मेके तियन विषयगत कारणाव पोड्डक कथा करन वे मुकद मे ओहारिक विगणने फोरेन्सिक ऑडिट वार्ता पह एलियडावट पासे समाज कलबल वेच्चा गुड़ाकी कलबल वेच्चा यात्र एक्केनेक्तमाई महाबैंकुए हिटपु अधिपति अजित निवाट कब्राल महत्या तव एक्केने कलबल वेला अनिवार्यं इन्न केना या रटिन पैनल इन्न या तमाई अर्जुन महेंद्रन अजित निवाट कब्रालट पासे हिटपु अधिपति वरया अजित निवाट कब्राल महात्या खलिंग हिट अधिपत्य में किन्नो सुनील मेंडिस महात्या मेकन वचन का कियान तवत्पति और इन्नो एक वचन का कियान अजित निवाट कब्राल महात्या हम दिशे में सुपुर्द कथा मे ओहारिक विगणने हरियट हुरागे अम्मगे पेन हन वगे कि मे विगण पहार देनो मे वार्तावट पहार देनो ये विगणने करप हेडिकन पहार देनो मात सागा जातीयन अदत्यल तीयन इतको अपट पेन दे मुखद पुहुल होरा खरें देने की गमे भाषा में पुहुल होरा खरें देने की नहीं आंग एकदम अपट देने या कर पिए दम दम आना अलू गया विच हिंदा ते में वार्ता पुराम पुहुल होरा के अलू तीयन ये अलू तीयन हिंदा या क्या गहन होरा अनिकट ये ना होरा गे अम्म के पेन हन वगे की मैं तो मैं ऐत्त कथा तेगनिशा मे सियलु वर्गे होरुटिक हेलिदराव वेच्च हेलिदराव करन समाज वगकीमक देशपालन कार्यभारयक अदापि इस्सरहा तियेनवा एनिसा अपि मेक हरियट बेरगन्न ओन मे वार्ता पहक तियेनवा मेतन एकक् नेमेय दैन मे वार्ता पहटम गहनकोट एगोल्लो
वर्तमान आंडू महिंद राजपक्ष महात्या गोटाबे राजपक्ष महात्या के आंडू देशपाल मे वार्ता पहाटम गहुत एगो आरक्षा करनावा अर्जुन महेंद्रन अलोसियस वार्ता मत मेक एक वार्ता व्यक्ति एन दिदास पहाल दिदास दास एक्सा जाति पक्ष रणिल विक्रम सिंह महात्या के आंडू काले तुल सिद्ध वेच्च बेनुंकर गंदुन पिलवद वार्ता परीक्षण इतर मे ओहारिक विकरण वेडक नाय कियला लमयाई बेसमाई देखम कुनु बाक्कीर दान हदन कोट मुकद वेन्ने समहार अपे मे पार्लिमेंतु इन मंत्रीवरुट मे मगुल तेरेन्ने मोकक् हरी आंडुवेन् किवा मेकट गहपन् कियला गहन इहलिन् किवा गहन्न कियला गहन ए गहन हम वचनकिन्म अपटे महत्तुरुन्ट कियन्न सिद्ध वेनवा ओगोल्लो अर एक्सत् जातिक पक्षे पुट्नोट् दापु कट्टिय वगेमै अर्जुन अलोसियस् महेंद्रन गणुदेन आरक्षा करन्न यदा एक्सत् जातिक पक्ष सुजीव सेन सिंगल पोत् लिव्वा अजित् पेरेरा नीति तर्क गेनावा कोप कमिटु इंदगन टेलीफोन एक ओन् करला ए पत्र कथा कला कोप कमिटु पार्लिमेंतुवे रस्सेन वेलावे एगोल्लो अरलियगह मंदिरे रस्सुना रणिल विक्रमसिंघे नायकत्वयेन अर्जुन महेंद्रन उत् लंग तियागेन यदा एगोल दापु दापु तर्के मुकद्द यदा दैन मेक वंचावक होरकमक नेमेयि मेक गणुदेनुवा मेके गणुदेनु वल लाभ अलाभ पाडु अवासी देकम सिद्ध वेनवा मेक होरकमक नेमेयि मेक अवासिया एम तमयि अर्जुन महेंद्रन्वयि अलोसियस्वयि बेरगन्न पुट्नोट् दापु सुजीव सेन सिंगल पुट्नोट् दैन मे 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 तियन कोप कमिटु वार्ताव मेके पुट्नोट् टिक कियवन्न कियला मन् कियनवा दैन मे आंडुवे मंत्री वरुन्गेन मुद एगोल्लो दान तर्क ओक्कोम एक्सत् जातिक पक्षे कट्टिय दापु पुट्नोट् म तमयि दैन पुट्नोट् मारु वेला දැන් එදා මේ පුට් නෝට් දානකොට පුට් නෝට් කල්ලිය කියපු කට්ටිය අද පුට් නෝට් කල්ලියට එකතු වෙලා තියෙනවා. අද ඒගොල්ලෝ අර්ජුන මහේන්ද්‍රන්ට දාපු තර්කේම තමයි සුජීව සේනසිංහල දාපු තර්කේම තමයි අද මේගොල්ලෝ දාන්නේ. මොකද්ද කියන්නේ? මේ වර්තාවේ තියෙන්නේ පාඩු ගැන විතරයිලු. මේකේ ලාභ ලැබු කාලේ ගැන නැතිලු. බැඳුම් කරක නිකුත් කරපු වාර ගාණෙන් 4800ක් ඒකෙන් වැඩි වාර ගාන ලාභ ලැබුවා තියෙනවලු. इलाकांगरगण की ना बिलियन विशिया टाकलाबाई दहाटाई पाडू ऐ में पाडू अगर इधर कथा करने के इधर में विषय दान्य थी कहने कुटे सामान्य कहने कुटे सामान समाज कहने कुटे हितना वा ऐतने मुझे अभी किरला बाला नहीं मनी अभी देयक दाखिन नहीं माई अभी देयक दाखिन आंडू होंदा सा नारक ये तो कर दें विगन क्या बाला न तो नारक दे होंदा दे उन्होंने प्रश्न दिए मे विगन ने अपने गलत मतलब आयतने का लाभ लभीम आयतने खलमना करने राजकार्य एक ड्यूटी एक वगकीम मित्र तीनों राज्य आयतन फौजलिक आयतन वैड करना है एक राजकार्य पैर लती है मुखद आयतने लाभ लभन दंड गिनी अनेक इतो लाभ लभुदन देखिए होया नहीं कुत कोह मत एक आयतन तीन वेनम कार्य साधन एगईमा परफॉर्मेंस एवल्युएशन का वार्षिक तीन वार्ता लाभ लाभ गिनुम अकाउंटिंग एक पेन नो लाभ या कुनाल में लाभ ही वैरी में लाभ लाभ आगे न खड़े होते कुल बकाला मना करेगा उधर यार देनो तैयार का एक आयतने राजकार्य एक आयतने वाक कीम इतना विगन का के वाक कीम मुकाद ये आयतने विगन ने अकराने मुकर्द विगन ने अकराने में लाभ लाभी में आरामुन डे याना कोटे पाडू लाभ තමන්ට තමන්ම බලා ගන්න පිටස්තර කෙනෙකුට පවරනවා එයා තමයි විගණක එයා තමයි විගණක විගණනේ රීතියක් තියෙනවා විගණනේ දන්නාය දන්න රීතියක් තියෙනවා විගණක කියලා කියන්නේ මුර බල්ලෙක් මිසක දඩ බල්ලෙක් නෙමෙයි කියලා විගණක කියලා කියන්නේ ඔඩිඩයිස් වොජ්ජොප් නොට බ්ලඩ් හන්ට් කියලා එයා බ්ලඩ් හන්ට් කෙනෙක් නෙමෙයි එයා විල මොකද කරන්නේ එයාට පවරනවා එයාගේ පවරීමේ වගකීම මොකද්ද वेरदी हा वंचावली तुरव मे गिनुम काटे तो सिद्ध कलती है मूल्य विगन पलवे देतमाई एक मूल्य प्रकाशन वाल निरवाद्यता हनुरगान्य कहमत विगन क्या वेरदी हा वंचावली तुरव अतिभावट साधारण तहउर्वा स्वाधीन विगन मतया पवसी मतम विगन के राजकार्य रीजनबल ओपीनियन का न तो एक अब्सल्यूट करेक्ट नेमे विगनक मते रीजनबल ओपीनियन एक दिन
එහෙම විගණන වර්ග කිහිපයක් තියෙනවා මම මේක ඔබට කියන්නේ මේ විගණනේ ගැන දැනගන්න ඕන ඊට පස්සේ මම එන්න බඳුන් කරේට විගණන වර්ග කිහිපයක් තියෙනවා ලංකාවේ ඕන මේ ඕනම රටක ඒක තමයි විගණනේ ක්‍රමවේදය එකක් තමයි මූල්‍ය විගණනේ ඒ ආයතනයේ කටයුතු වලින් ආයතනයේ කොයිතරම් දුරට පාඩු ලබන තත්ත්වයට ගෙනියන්න කටයුතු කරාද නැත්නම් ආයතනයේ කටයුතු වල නිර්වද්‍යතාවය කොයිතරම් දුරට පාඩු අවම කළාද කියන එක විගණක හඳුනාගන්නේ මූල්‍ය විගණනේ ඊළඟ එක තමයි කාර්ය සාධන විගණනය පර්ෆෝමන්ස් ඔඩිට් කියන එක දිගු කාලීන හා කෙටි කාලීන ආයතනකට දෙන අරමුණු ඒ අරමුණු වෙනුවෙන් ආයතන හදන ආයතන සැලැස්ම ඒක අපි දැන් කෝපරේට් ප්ලෑන් එක දිගු කාලීනව ක්‍රියාකාරී සැලැස්ම ඇක්ෂන් ප්ලෑන් එක කෙටි කාලීනව අන්නේ ක්‍රියාකාරී සැලැස්මට සහ දිගු කාලීන තියෙන සංයුක්ත සැලැස්මට අනුව ඒ ආයතනේ කටයුතු කළාද නැද්ද කියන එක හොයන ඔඩිට් එක තමයි කාර්ය සාධන විගණනය පර්ෆෝමන්ස් ඔඩිට් එක KPI කියලා තියෙනවා KPI කියන්නේ key performance indicators ඒ key performance indicators හඳුනාගෙන ඒවට අනුව කටයුතු කළා කියනවද කියන එක තමයි බලන්නේ ලාභ ලබන එක නෙමෙයි සමහර ආයතනයක් ලාභ ලබලා තියෙන්න පුළුවන් මුදල් වගේ හැටියට හැබැයි ආයතනේ අරමුණු වලට කටයුතු කළා නොතිබෙන්න පුළුවන් එතකොට විගණක මතය මොකද්ද මේ ආයතනයේ මූල්‍යමය වශයෙන් ලාභ ලැබුවත් ආයතනේ අරමුණු වලට ක්‍රියාකාරී සැලැස්මට අනුව කටයුතු කර නැත ඒ නිසා ආයතනයේ තවදුරටත් ලාභ ලැබිය හැකි ආයතනයක් පාඩු ලබා ඇත මොකද කියන්නේ එතකොට ඒක පර්ෆෝමන්ස් ඔඩිට් එකේ දඳුර ගන්නවා ක්‍රියාකාරී සැලැස්මට අනුව කටයුතු නොකිරීම ආයතනයේ වරදක් ත්‍රායතනයේ කළමනාකරුවා ඇවිල්ලා ඇකවුන්ටන්ට් ඇවිල්ලා කියනවා ඒ වුණාට ලාභනි මේ මේ තියෙන ලාභ ඒක හරියන්නේ නැහැ ඒක හරියන්නේ නැහැ තව එකක් තියෙනවා value for money අපි වියදම් කරන රුපියලට අපේක්ෂික ප්‍රතිලාභ ලැබුණාද නැද්ද කියන එක හඳුනාගන්නේ කොහොමද? වියදම් කළා තියෙනවා. ලාභත් ලැබලා තියෙනවා. වැඩක් නැහැ. මොකද විගණකගේ මතය තමයි එතෙන්දි කියන්නේ වියදම් කරපු අගයට වියදමට සරිලන අපේක්ෂිත ප්‍රතිලාභය ලබාගෙන නැත. ලබා නොගත්තෙ මේයි. ඒකට බලපාපු හේතු මොනවද? කළමනාකරුගේ නංගි එතන හිටියද? නැන්දම් මැදට හිටියද? මාමයි බෑන හිටියද? ඒ ඥාතිත්වය නිසා මේ අරමුණු වලට අනුව කටයුතු නොකළාද? එම් කියන්න පුළුවන්. එම් කියන්න පුළුවන්. ලාභ ලැබලා තියෙනවා හැබැයි ආයතනයේ කාර්ය සාධනෙන් පාඩුයි. ඒක බලනවා කාර්ය සාධන විගණනයේදී. සිස්ටම් ඔඩිට් කියලා තියෙනවා. ඒ කියන්නේ ආයතනෙට බදවා ගැනීම ප්‍රතිපාදියක් තියෙනවා. ආයතනෙට ප්‍රොකියුමන්ට් ප්‍රසම්පාදන ප්‍රතිපාදියක් තියෙනවා. ලේකම්තුමා දන්න. ඒ ප්‍රොකියුමන්ට් වලට අනුව ප්‍රසම්පාදන නානුව කඩවුතු කරාද නැද්ද ඒක හොයනවා සිස්ටම් ඔඩිට් එකකින් ඒවා විගණනේ කම්ප්ලයන්ස් ඔඩිට් කියලා තියෙනවා අනුකූලතා විගණනේ ඒ කියන්නේ රටක තියෙන ව්‍යවස්ථාවක රූල් ඇන්ඩ් රෙගුලේෂන් නීති රීති අනුකූලතා අනුකූලව ආයතනේ කඩවුතු කරාද නැද්ද ඒ හොයන්න ඕන ඒ ඔක්කොගෙම එකතුවක් තමයි විගණන මතය විගණනය කියන්නේ ඒක දැන් මේ බලන්නකෝ එතකොට මේ වරලත් ජනකාදී ආයතන හිටපු සභාපතිලා ලංකාවේ චාටර්ඩ් ඇකවුන්ටන්ට්ලා මේ දැනුම පිරිච්ච මිනිස්සු ඒ දැනුම පාවිච්චි කරලා කියන මොකට කතා අන්න එක විගණනයක් තමයි වෝහාරික විගණනය කියන්නේ වෝහාරික විගණනය කියන්නේ ඇත්තටම ගත්තොත් සරලවම කියන්න අධිකරණ වෛද්‍යවරයාගේ කාර්යභාරය අධිකරණ වෛද්‍ය විද්‍යාව තියෙනවා ෆොරන්සික් මෙඩිසින් කියලා අධිකරණ නියෝගයක් නිකුත් කරාම වෛද්‍යවරයාට නීතිඥතුමාල් දන්නෝ ඒ අධිකරණයේ අවශ්‍යතාවය සඳහා අධිකරණයට කරුණු වාර්තා කිරීම සඳහා අධිකරණයට සාක්ෂි සැපයීම සඳහා අධිකරණ වෛද්‍යවරයා වෙනම මරණ පරීක්ෂණයක් පවත්වනවා සාමාන්‍ය මරණ පරීක්ෂණයක් නෙමෙයි ඒක සාමාන්‍ය මරණ පරීක්ෂණය ඉක්මවා ගියපු මරණ පරීක්ෂණයක් පවත්වනවා මොකටද අධිකරණ ක්‍රියාවලිය සඳහා මරලා තමයි තියෙන්නේ හැබැයි මරපු ආයුධය මොකද්ද මොට ආයුධයක්ද ඒ තැලීමේ ලක්ෂණ කොහොමද ඒ සියල්ල එතෙන්දි හොයා බලන්න ඒ වගේ මරණ පරීක්ෂණයක් තමයි අධිකරණ කටයුත්තක් සඳහා ඉදිරිපත් කරන මූල්‍ය විගණනය තමයි ව්‍යවහාරික විගණනය ෆොරන්සික් ඔඩිට් එතකොට ඒ විගණනේ අරමුණ මොකක් අධිකරණ අවශ්‍යතාවය සඳහා යොමු කිරීම එතකොට ඒක කළේ මහ බැංකුව ඇතුලේ කාමරයක ඉඳගෙනම ඒක කරන්න මහ බැංකුවෙම තේබිව්වා ඒක කරන්න මහ බැංකුවෙම කෑවා ඒවා හරි සරල කතා ඇයි ඒවා කියන්නේ අර අපේ සමහර දේශපාලඥයෝ ඉන්නවා අධිරාජ්‍ය විරෝධය හදන්න දේශප්‍රේමී හදන්න බොරු
ජාතිවාදය වෙන විදියට මිනිසුන් ඇඟ ඇතුලෙන් ගන්න ඇඟ ලේ කුපිත කරවන්න ඒවට සරල දේවල් පාවිච්චි කරනනේ සුද්ධට විරුද්ධ වෙනවා කියන ක්‍රමේ අන්න ඒ ක්‍රමෙම මේගොල්ලෝ පාවිච්චි කරන මේකට කෙනෙකුට හිතනවා සරලව ගත්තන් පස්සේ විගණනය කරන පරීක්ෂණය කරන ආයතන ඉදගෙනම තේ බිව්වොත් ඒකෙම ඒක මා රවුලක් නේ තේකට යට වෙන්න පුළුවන් කියලා එහෙම නැත්නම් හිතනවා ඒ ඒ බිල්ඩින් එකේම හිටියම ඒකට යට වෙන්න පුළුවන් කියලා ඒගොල්ලෝගේ හවුල් කරන්න පුළුවන් මේක තෝරගෙන තියෙන ඒගොල්ලොමයි මුදල් මණ්ඩලයේම තෝරගෙන තියෙන්නේ මහ බැංකුවේ මහ මුලකාරයාගේ පාලන කාලෙම තෝරගෙන තියෙන්නේ එහෙම කියනවනේ දැන් මහ බැංකුවේ මංකොල්ල කාපු මහ මුලකාරයා රනිල් වික්‍රමසිංහ එයාගේ පාලන කාලෙම තමයි මේ විගණකය තෝරගෙන තියෙන්නේ මහ බැංකු බිල්ඩින් එකේම ඉඳලා තියෙන්නේ සාමාන්‍ය ඔඩිට් එකට යනවා මිලියන 11ක් මේකට මිලියන 275ක්ම වියදම් කරලා තියෙනවා ඕවා තමයි සරල තර්ක ඒ ඒ වෙනමක නෙමෙයි දැනුම පාවිච්චි කරන අපරාධي හංග ගන්න දැනුම පාවිච්චි කරනවා ඇත්ත දැනගෙන මේක වහන්න කිසි විගණනයක් කරන්න බෑ මහපාරින්දගෙන රජයේ වෙන්න බලන් පෞද්ගලික අංශ වෙන්න බලන් ඕනම විගණනයක් කරොත් විගණකවරුන්ට අයිතිය තියනවා ඒ බිල්ඩින් එකේ තියෙන ඒ ආයතනයේ තියෙන ලිපි ලේඛන වලට ඇතුල් වෙන්න ඒවා පරීක්ෂා කරන්න ඒවා ඉල්ලන්න ඉල්ලන ඒවා දෙන්න බැඳිලා තියෙන ආයතනය එතකොට ඒ ආයතනය ඇතුලේ තමයි ඉන්න වෙන්නේ එළියේ මහපාරින්න බෑ ඒ ආයතනයේ තේක බොන්න අයිතියක් තියෙනවා හැබැයි ඒකට යට වෙනවද විගණක නැද්ද කියලා තීරණය කරන්නේ වාර්තාවේ තියෙන කරුණු අනුව මේ වාර්තාවල තියෙන කරුණු අනුව බලන්න පුළුවන් විගණකයාගේ ඉදිරි ප්‍රයත්නක් KPMG කියන්නේ ලෝකේ 4 වෙනි විගණන සමාගම BDO කියන්නේ 6 වෙනි විගණන සමාගම ඒතර ඒ විගණන සමාගම වල ප්‍රයත්න තීරණය වෙනවා ඊළඟ විගණනයට යන්න ඊළඟ ආයතනයට යන්න මේ විගණනේ සත්‍ය හා සාධාරණ මතය නිවැරදි දත්ත අනුව නිවැරදි විශ්ලේෂණ අනුව ඉදිරිපත් කිරීම. එහෙම නැතුව ඕන ඕන විදිහට විගණනය කරන්න බෑ. ඒගොල්ලන්ට කීර්ති නාමයක් තියෙනවා. ඒ කීර්ති නාමය ඒගොල්ලෝ මුදල් කරලා තියෙන්නේ. ඒවා නිකන් ගන්න බෑ. ඉතින් මට කියන්න තියෙන එක නිසා විශේෂයෙන්ම මේ වෝහාරික විගණනයට ආවේ මෙන්න මේ තත්ත්වය යටතේ. බැඳුම් කර කියන්නේ මොකද්ද? බැඳුම් කරයි විගණනය කරේ කොහොමද? බැඳුම් කරවර පාඩුව ගලන් හදන්නේ කොහොමද? ලාභ පාඩු ගණන් හදන්නේ කොහොමද බැඳුම් කරේ කියලා. අපේ අනිල් මහත්මයාත් වසන් සහෝදරයාත් ඉතාල පැහැදිලිව කිව්වා බැඳුම් කරේ කියලා කියන්නේ රජයේ ණය ගන්න ක්‍රමයක්. රජයේ ණය ගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. රජයේ ණය ගන්න බැරි නම් මුදල් අච්චු ගන්න පුළුවන්. මුදල් අච්චු ඇහුවොත් උද්දමනේ වැඩි වෙනවා. රජයේ ණය ගන්න සරලම ලේසිම සහ රජයට පහසුම ක්‍රමයක් තමයි බාණ්ඩාගාර බිල්පත් නිකුත් කිරීම සහ බැඳුම් කර නිකුත් කිරීම. බැඳුම් කර නිකුත් කරනකොට රජයේ ණය ගන්න මූලාශ්‍ර කිහිපයක් තියෙනවා. එකක් තමයි කැප්ටිව් සෝසස් අනිත් එක තමයි නන් කැප්ටිව් සෝසස් කැප්ටිව් සෝසස් කියලා කියන්නේ ඉක්මනින් අතින් අල්ල ගන්න පුළුවන් තැන් ටික සරලව කිව්වොත් එහෙම ඉතින් ඉක්මනින් අතින් අල්ල ගන්න පුළුවන් තැන් තමයි අර්ථසාධක අරමුදල ලංකා බැංකුව මහජන බැංකුව ඉතුරු කෘමීමේ බැංකුව නන් කැප්ටිව් සෝසස් කියන්නේ අනිකුත් තරව් කරුවන් ලියාපදිංචි කරගෙන ඉන්නවා දැන් ලංකා මේ ලංකාවේ නම් 16 දෙනෙක් ලියාපදිංචි කරලා ඉන්නවා පර්පෙචුවල් ට්‍රෙසරිස් කියන්නේ එහෙම එක්කෙනෙක් ඒක එක ක්‍රමයක් එතකොට ඒ ගන්න ක්‍රම කිහිපයක් තිබුණා. මොකද්ද? ඍජු ක්‍රමය සහ වෙන්දේසි ක්‍රමය. ඍජු ක්‍රමය තමයි 2002 ඉඳලා 2015 වෙනකන් තිබුණේ. 2015 න් පස්සේ අර්ජුන මහේන්ද්‍රන් කරේ මොකද්ද? සම්පූර්ණ වෙන්දේසි ක්‍රමයට මාරු වුණා. හැබැයි මේකේ මැනුවල් එකක් තියෙනවා. මහා බැංකුවේ තියෙන අත් පොතක්. ඒකට ඕන ඕන විදිහට මුදල් මණ්ඩලයට හරි අධිපතිවරයාට හරි ඕන ඕන විදිහට බැඳුම් කර නිකුත් කරන්න බෑ. ඒ අත් පොතේ තියෙන ක්‍රමයටයි මේ වැඩේ කරන්න ඕනේ. ඒකේ වැරද්දක් තිබුණා මොකද්ද? මොන ක්‍රමයේද වඩා පහසු ලේසිසයි කරන්න කියලා අත්පොත්වල හරියට සඳහන් වෙලා තිබුණේ නැහැ. හැබැයි එක දෙයක් තියෙනවා. මොකද්ද? මුදල් මණ්ඩලයේ වගකීම, අධිපතිවරයාගේ වගකීම, ටෙන්ඩර් කමිටුවේ වගකීම, ආයෝජන කමිටුවේ වගකීම තමයි මොකද්ද? රජයට අවම අවාසිය සිද්ධ වෙන ක්‍රමයේ තෝරගන්න ඕන. මිනිමම් ලොස් අවම අවාසිය මොකද්ද කියලා තෝරගන්න ඕන. එතකොට මහ බැංකුව පැත්තෙන් හිතුවොත් එම මහා බැංකුවට අවම අවාසිය සිද්ධ වෙන බැඳුම් කරේ තමයි ඒගොල්ලෝ ගන්න ඕන. බිලියනයක් අවශ්‍ය නම් ඒ බිලියනේ නිකුත් කරාට පස්සේ තරව් කරුවන් ඉදිරිපත් කරන ලන්සු ඒ ලන්සු ඉදිරිපත් කරාම ඒ ලන්සු වලින් සල්ලි තිබ්බ පළියට ගන්න බෑ. ඒකෙන් අවම අවාසිය මිනිමම් ලොස් රජයට මහා බැංකුවට අවම අවාසිය වෙන ක්‍රමයේ තෝර ගන්න ඕන. ඒක තමයි නිර්ණායකයි. අර්ථසාධක අරමුදල පැත්තෙන් මොකක්ද තියෙන්නේ? අර්ථසාධක අරමුදල මහ බැංකුවෙන් බැඳුම් කර මිලදී ගන්නවනම්
එහෙම අර්ථසාධක කර මුදල වෙළඳපොළට ගිහිල්ලා සෙකන්ඩරි මාකට් එකේ දෙවැනි වෙළඳපොළේ ද්විතීක වෙළඳපොළේ මිලදී ගන්නවා නම් අර්ථසාධක කර මුදලේ නිර්ණායකය මොකක්ද අර්ථසාධක කර මුදලේ නිර්ණායකය තමයි අර්ථසාධක කර මුදලට අවම පිරිවැය අවම අවාසිය සිද්ධ වෙන තැන හොයා ගන්න ඕන මෙන්න මෙතන ගැටලුව තමයි මොකද්ද මේ මහ බැංකු මංකොල්ලේ ප්‍රධාන නිර්ණායකය තමයි අවම අවාසිය වෙනුවට උපරිම අවාසිය සිද්ධ වෙන තැන් වලට තමයි වැඩ කළ තියෙන්නේ අවම අවාසිය වෙනවද නැද්ද කියන එක තමයි විගණනෙන් හොයන්නේ අපි කෝප් කමිටුවේ ලංකා විගණන කාර්යාධිපති ලෝක යෝන විගණන කාර්යාධිපතිවරේ බැඳුම් කරගෙන හෙව්වොත් හොයන්නේ වෙන මොකක්වත් නෙමෙයි ගන්න තිබිච්ච අවස්ථාවල් වලින් රජයට ණය අරන් දෙන්න තිබිච්ච අවස්ථාවල් වලින් අවම අවාසිය සිද්ධ වෙන තැන තේරුවද මහ බැංකුවේ අධිපතිවරයා ටෙන්ඩර් මණ්ඩලයේ අර්ථසාධක අරමුදල දැන් කෙනෙකුට තර්ක කරන්න පුළුවන් අර්ථසාධක අරමුදලට පාඩුව මහ බැංකුවට වාසිය හරි සරල තර්කයක් එහෙම බෑ දැන් එහෙම කියනෝනේ කට්ටිය අපි රජයේ තැන් වලින්ම තමයි ගත්තේ අර්ථසාධක අරමුදලෙන් නිකුත් කරපු මිලදී ගැනීම වලින් 90%ක්ම ගලලා තියෙන්නේ රජයේ ආයතන වල රජයේ බැංකු වලින් කරේ ඒක නිසා රජයේ රජයට ලාභයි එකකට පාඩුණත් අනිකට වාසියක් වෙලා නැහැ කියලා තර්ක කරන්න පුළුවන් හැබැයි එහෙම බෑ ඒ ආයතන වෙන වෙනම තමන්ට වෙන වාසිය අවාසිය වෙන වෙනම ගණන් බලන්න ඕන මොකද රජය තමයි දෙකම හැබැයි මෙතන ඇතුළේ හතරමැදි කට්ටියක් හිටියා ඔන්න ඔක තමයි හංගන්නේ මොකද්ද මහ බැංකුවට බැඳුම් කර නිකුත් කරාම ඍජු අර්ථසාධක කරමුදලෙන් මහ බැංකුවට මේක ආවේ නැහැ මේක අර්ථසාධක කරමුදලෙන් මහ බැංකුවට ආව නම් ඔන්න කෙනෙකුට තර්ක කරන්න පුළුවන් සාධාරණ විදියට අර්ථසාධක කරමුදලට වෙච්ච පාඩුව මහ බැංකුවට වෙච්ච ලාභය සමානයි කියලා මේක අතරමැදියෝ ඉන්නවා කොමිස් කාක්කෝ ඉන්නවා දරව් කාර්යෝ ඉන්නවා ඥාතීන් ඉන්නවා අන්න ඒගොල්ලෝ අර දෙගොල්ල අතරේ හුවමාරුවේදී වැඩිපුරම ගාණක් හම්බ කරගත්ත කට්ටිය මෙතන වහන්න යන්නේ ඒක අපි මේ දිගහැරලා කොහොම හරි ගන්න යන්නේ ඒක අර්ථසාධක අරමුදලයි මහ බැංකුවයි විතරක් නෙමෙයි ඉන්නේ දරව් කාර්යෝ ඉන්නවා දරව් කාර්යෝ ඥාතියෝ දරව් කාර්යෝ අතරේ කියපු ගාණ තමයි අර දෙකට වෙච්ච දෙකොල්ලටම නැති අර්ථසාධක අරමුදලටත් නැති මහ බැංකුවටත් නැති දෙකොල්ලගෙන් එලියට ගියපු පාඩුව මේ ගණන් හදලා තියන්නේ ඒවා මේ ගණන් හදලා තියන්නේ අන්න අර අවම අවාසිය සිද්ධ වෙන ආකාරයට තීරණ නොගැනීම නිසා මේ අතරමැදියන් විසින් මං කොල්ල කාපු ප්‍රමාණය නැතුව වෙන මොකක් නැමේ ඒකින් ඉඳ අපි ඔබෙන් ඉල්ලා හිටිනවා මේක අර සාමාන්‍ය ලාභ ගිනුමේ ලාභ පාඩු ගණන් හදන විදිහට ගණන් හදන්න එපා ඒක දැනුම පාවිච්චි කළ මංකොල්ල කෑමක් දැනුම පාවිච්චි කළ මංකොල්ල කෑමක් මං ඒකට අවශ්‍ය උදාහරණ එකකින් එක ගේන්න ඒ උදාහරණ වල හොඳම උදාහරණයක් තියෙනවා මොකක් දන්නවද අර්ථසාධක කරමුදලෙම කියන්න ඒක කිව්වම අනිත් එක තේරෙනවා දැන් 2013 වෙනකොට 2013 කියන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයා මුදල් ලැබමැති අජිත් නිවාඩ් කබ්‍රාල් මහත්තයා අධිපති මේ ඉන්න කාලේ මහ බැංකුවේ තිබුණා නිර්ණායකයක් ආ මේක කියන්න ඕනේ ඊට කලින් මහ බැංකුව කියන්නේ එකක් අර්ථසාධක කරමුදල කියන්නේ තව එකක් අර්ථසාධක කරමුදල රජේ නෙමෙයි මතක තියාගන්න සමහරු කියන අර්ථසාධක කරමුදල රජේ කියලා නෑ අර්ථසාධක කරමුදල මේ රටේ වතුකම් කරුවාගේ පෞද්ගලිකංශයේ සේවකයාගේ අර්ධ රාජ්‍ය ආයතන වල වැඩ කරන සේවකයාගේ සංස්ථා මණ්ඩල වල ඉන්න සේවකයින්ගේ අරමුදල ඒක ඒක ස්වාධීන අරමුදලක් මහ බැංකු අර්ථසාධක අරමුදලේ අයිතිකාරය නෙමෙයි මහ බැංකු අර්ථසාධක අරමුදලේ බාරකාරයා විතරයි මහ බැංකු අර්ථසාධක අරමුදලේ බාරකාරත්වය තියෙන්නේ මහ බැංකුවට බලා කියා ගන්න තියෙන්නේ නැතු එයාට ඕන ඕන විදිහට ආයෝජනය කරන්න තීරණ ගන්න බෑ ඒතර අර්ථසාධක අරමුදලේ ඇත්තටම අයිති තියෙන්නේ කම්කරු කොමසාරිස් ජෙනරාල් වලට වැඩ කරන ජනතාව වෙනුවෙන් කම්කරු කොමසාරිස් ජෙනරාල් වලට තමයි හරියට අර්ථසාධක අරමුදලේ හිමි ඒ කියන්නේ බාරකාරයා නියම විදිහට ගත්තොත් මේක මහ බැංකුව ළඟ තියලා තියෙන්නේ මොකක්ද දන්නවද මේක විශාල දැවැන්ත අරමුදලක් කෝටි දෙලක්ෂයක් මෙතන 229,000ක් සල්ලි තියෙනවා ලංකාවේ ඉන්න ජනගහනේ 2,22,00,000යි 1,18,00,000ක් මේකේ සමාජිකයෝ කෙනෙකුට හිතෙන්න බෑ යකෝ ජනගහනේට වඩා කිට්ටුවටම සමාජිකයෝ ඉන්නේ කොහොමද කියලා සමහරු අවුරුදු 55 පිරුණා මේකේ ප්‍රතිලාභ ලබන්නේ රස්සාවල් කීපයක් කරපු අංක තියෙන්න පුළුවන් විශාල ප්‍රමාණයක සමාජික ප්‍රමාණයක් මේක ඇතුළේ ඉන්නවා. එතකොට මේකේ බාරකාරත්වය තමයි මහ බැංකුවට තියෙන්නේ.
महाबैंकुट तीन मेक आयोजन करियाम अर्थसाधक मुद्रा आयोजन करोन निकंतिया साजिक अट प्रतिलाभ अक्लबेन अर्थसाधक मुद्रीन साजिक अट प्रतिलाभ अक्लबेन हुंदम आयोजने तोरगा नोन अर्थसाधक मुद्र हेबई अर्थसाधक मुद्रे आयोजन खमिटू ए अर मुदले कलमना कर्ण अंसट दिदास्तुने हय हतरवेणिद एवन निर्देश ये निर्देश किया मगद दिदास्तुने हय पश्य निद अजिज्ञवा कब्राल अधिपति वरिया सिंह धनुंदी मकर लियनवा निर्देश दीलतीयनवा मीट पश्य अर्थसाधक अर मुदल प्राथमिक गनुम करवे खटियट कटतु कर्ण वेनुवट द्वितीक गनुम करवे खटियट देवनी वेलंद पोले वैडिपुर मुदाल वेंकरान किया एक यानी ऋजुव मुलिम पलवेनी अवस्थावेन बेंदुम करेकट मुदाल महाबैंकुवट लबा देन वेनुवट वेनत तरव करुवेक महाबैंकुवेन बेंदुम करे गत्तट पस्से एक सेकेंडरी मार्केट एकेदी देवनी वेलंद पोलेदी तरव करुवगेन मिलदी गन्न अर्थसाधक अर मुदल कटयुतु कल युतुय अन्न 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 होरा होरागे अम्मट वेडे बार दिन हेटी तेरना एक अन्ने දැන් පළවෙනි අවස්ථාවේම ගනුදෙනු කිරීම තමයි අර්ථසාධක අර මුදලක් වැඩි වාසිය. පළවෙනි අවස්ථාවේම ගනුදෙනු කිරීම තමයි මහ බැංකුවයි අර්ථසාධක අර මුදලයි මූණට මූණ මුලින්ම හම්බෙන තැන. තවත් අවස්ථාවක් තිබුණා. මොකක්ද ඒක? අර්ථසාධක අර මුදල මේ රටේ සාමාන්‍ය ජනතාවගේ අර මුදල නිසා 2008 ඔක්තෝබර් 7 වෙනිදා මහ බැංකුව මුදල් මණ්ඩලය තීරණයක් අරගෙන තිබුණා දෙවැනි වෙළඳ පොලේ සෙකන්ඩරි මාකට් එකේ තියෙන පොලි අනුපාතයට වඩා ඒ ආ ඉදිරිපත් කරන පොලි අනුපාතයට වඩා බේසික් පොයින්ට් 5 පදනමින් 100.05ක් අර්ථසාධක අර මුදලට වැඩි පොලියක් දෙන්න ඕන මිලදී ගැනීමෙදී කියලා. ඒ ගන්න තීරණය කවද්ද? 2008. එතකොට ඒකේ වාසිය මොකද්ද? අර්ථසාධක අර මුදලේ සමාජිකයට පුළුවන් අර ප්‍රතිලාභය නිසා වැඩි පොලියක් සමාජිකයට ලැබෙනවා. වතු කම්පරුව දන්නේ නැහැ. පෞද්ගලිකංශයේ සේවකයා දන්නේ නැහැ. හැබැයි මහ බැංකුවට මුදල් නිකුත් කරනකොට අර්ථසාධක අර මුදල බඳුන් කර මිලදී ගන්නකොට සාමාන්‍ය වෙළඳ පොලේ තියෙන ගානට වඩා 100.05ක් වැඩි පොලියක් ලැබෙනවා පළවෙනි අවස්ථාවේ මිලදී ගත්තොත් අර්ථසාධක අර මුදල. තේරුණානේ? පළවෙනි ප්‍රාථමික ගනුදෙනු කරුවෙක් හැටියට වැඩ කරවතින් වැඩි පොලියක් ලැබෙනවා අර තරව් කාර්යයන්ට වඩා 0.05ක අර්ථසාධක අර මුදලට. 0.05 පුංචි වුණාට බිලියනයක් බිලියන 10ක් කෝටි ගාණින් යනකොට සෑහෙන පොලියක් මේක. අවුරුද්දක අවුරුද්දකට නෙමෙයි අවුරුදු 10කට 20කට බඳුන් කර නිකුත් කරන්නේ. අර්ථසාධක අර මුදල කෝටියක් බඳුන් කර මිලදී ගත්තොත් 0.05 පොලිය අවුරුදු 10ක් ගත්තට පස්සේ සමාජිකයෙකුට කොච්චර පොලියක් එනවද? කල්පනා කරලා බලන්න. එතකොට ඒක අර්ථසාධක අර මුදලට ප්‍රතිලාභයක්. ඒ තීරණය හොඳ තීරණයක්. හැබැයි ප්‍රශ්නේ වෙන්නේ මොකද්ද? ඒ තීරණය උල්ලංඝනය කරලා අජිත්නිමා කබ්‍රාල් අධිපතිවරයා උපදෙස් දෙනවා 2013 6 වෙනි මාසේ 5 වෙනිදා ඒක ආයෝජන කමිටුව කියනවා අර මුදලට මීට පස්සේ ප්‍රාථමික වෙළඳ පොලේ නෙමෙයි අපි වැඩිපුර මුදල් වෙන් කරන්න ඕන වැඩිපුර අවධානය යොමු කරන්න ඕන ද්විතීක වෙළඳ පොලට කියලා. ඒක මගේ වාක්‍ය නෙමෙයි ඒක තියෙනවා මේ වාර්තාවේ මේ ඕහාර කිවිගෙන වාර්තාවේ 179 වෙනි පිටුවේ 178 179 පිටුවල මේක තියෙනවා. මම කියනෝ නෙමෙයි මම මේ කියන්නේ. මම එක වගත්‍යයකට එක වාක්‍යයක් මගේ කැමැතර කියන්නේ. මේ සියල්ල විශේෂගත කාරණාවල් සාක්්‍යයතුව කියනවා. එතකොට මොකද වෙන්නේ? මේ කියන්නේ 2013 6 වෙනි මාසේ 5 වෙනිදා. ජුනි මාසේ 5 වෙනිදා. 2013 සැප්තැම්බර් මාසේ තමයි පළවෙනි වතාවට ප්‍රාථමික ගනුදෙනු කරුවෙක් හැටියට බැඳුම් කර වැළඳ පොලට එන්නේ perpetual treasuries. දැන් ප්‍රාථමික වෙළඳ පොලෙන් අධි අර්ථසාධක අර මුදල පැත්තකට කරාට පස්සේ ද්විතීක වෙළඳ පොලේ ඉන්න වැඩිම තරව්කාරයෝ වෙනවා දැන් ඉස්සරහට බලන්න 2013 ජුනි මාසයේ ඉඳලා ද්විතීක වෙළඳ පොලේ ගනුදෙනු ඉහළ යනවා 2013 14 වෙනකොට perpetual treasuries පළවෙනි ගනුදෙනුව කරන්නේ අර්ථසාධක අර මුදලත් එක්ක මිලියන 11303ක් දැන් අර්ථසාධක අර මුදල බැඳුම් කර මිලදී ගන්න perpetual ලගින් නිකුත් කරන ප්‍රමාණයෙන් 14ක් ගත්තා perpetual treasuries එක මිලියන 11303යි
Hong Kong and Shanghai Bank of Million Dahadas Pansi Visipai, First Capital Treasury Skin and Namada Satsi Anudekai, Pan Asia Namada Stasi Panai, Wealth Trust Nahadas Namasi Hatris Tulai. May Martave Ekasiasu Hatan Pituekianava, Didas Dahatarvarse, the PTL, Perpetual Treasuries Magin, Ditika Ventapoling, Arthasa the Karamudalavisin, Gandanu Tiakadi, Million Ekoros Das Tunsia Tuna. Again, Didas Dahatar Mulua in Sierra Visia, Bandunkar Miladi Ganata. Ganudenu Tihatar in Visakadi, Ihata Million, Anu Hatai the Samaikai Namek Alabiak, Arthasa the Karamudra Sidu yet. Again, a Pratamika Ventapolta Gihila, Ridu Arthasa the Karamudala Gatanang, Labenatibija Labe, Venuata, Ditika Ventapolta Gihila, Ara Perpetual Treasuries, Haraha Gatanisa. Which a part of Arthasa the Karamudata, Million Anu Hata. A million Anu Hata Venus, here to Nemogat. Anna Tirane, Ajitma Cabral Gatanisa. Pratamika Gandanukar, we cut it at which Avastava, Ditika and the Paltamaru Korapunisatamai, Pipe Palai in the Harawani Patada, Dangalagan and Perpetual Letter. Tawakakin, Igranemi. PTL, Perpetual Treasuries, Pan Asia, Banku Harasa, Veltas Hara, Atharmedian Hara. Arthasa the Karamudala Veta, Bandunkar Alavik Reaming, Araka Miladi Ganiming, Itapas Gatteva, Ilanamagani, Dekamagan, buying and selling, Gatteva, Vikuranai, Arthasa the Karamudra, Vikuran Atramaji Dagan, Pan Asia, well trusted guy, Eka, Vikunatapas, Labenawa, Egolunta, Labe, Pilivelling, Million Ekasekola Haksa, Million Dahatarak, Ekatua, Arthasa the Karamudaling, Vichalabe. Arthasa the Karamdra Vechalabe, Perpetual Treasuries Lancha, Million of the CVC Haya. Make a Gandunwa. May Mulukale to the Obavisasakana, Dedas Pahendra, Dedas Palo, Dakwa. Arthasa the Karamdra Vecha, Pratamika Ventapoledi Vecha Padu Tiana, Million and Amadas, Hatahatara Koti Namasia Hatak. Ditika Ventapoling Vecha Padu Tiana, Million Hatsia Panas Ekak. Eka Gandunuka Vitra Pecha Pramani, May Monkey, a million of the CVC Deka. වැදගත් දෙයක් නෙමෙයි වැදගත් දෙයක් තව දෙයක් තියෙනවා මේ හංගන දේවල් මේවා තිත්තත්ත මේවා මෙන්න මේ කාල වකවානුව තුලම තමයි perpetual treasuries ආයතනයේ අධිපතිතුමාගේ නංගි සේවය කරන්නේ ශිරෝමි නොයිල් වික්‍රමසිංහ මේ අධිපති අජිත් මහත් කබ්‍රාල්ගේ නංගි ඒක තියෙන මේ වார்த்தාවේ 163 වෙනි පිටුවේ මේ ඥාති සම්බන්ධතාවයන් ටික කොහොමද තියෙන්නේ කියලා Didas Dahatune, December Visitun in the La, Didas Palve, December Hatar Dakwa, Perpetual Treasury Sayatane, Adjak Shakabria Katakatukurna, Shiromi Noel Victor Masinga, Ea Cabral Ginangi, Ea Cabral Ginangi, Evrak Name, Tawin Nogodakati, Ekalem, Arjun Alosius would make Vadakarna, Adjak Shakabre Katirasa, shareholder can a Kotasimi Katir, Tawasamanta Jalak make it, Tiena, Lays to Gatakar. සිටියමක් තියන මේ වார்த்தාවේ ඒක නෙමෙයි පූල් ලොරා කරෙන් දැනෙන්නේ කරෙන් නෙමෙයි ඇඟ පුරාම දැනෙන පූල් ගාගෙන ඉන්නේ මේගොල්ලෝ අලු ගාගෙන ඉන්නේ ඇඟ පුරාම දැන් මට කියන්නකෝ මේ වார்த்தාව හදපු හැටි වැරදි වෙන්න පුළුවන් මේ වார்த்தාව ඒ මහ බැංකුවේ බිල්ඩින් එක ඇතුළේ ඉඳගෙනම හදුවා වෙන්න පුළුවන් හදනකොට මහ බැංකුවෙන් තේබිවුවා වෙන්න පුළුවන් මේකට සාමාන්‍ය විගණනට වඩා වියදම් වැඩි වෙන්න පුළුවන් හැබැයි ඒ ඔක්කොම නිසා අජිත් නිමාත් කබ්‍රාල්ගේ නංගි ශිරෝමි වික්‍රමසිංහ නෙමෙයිද ඒක කියන්නක අපිට පුළුවන්ද? ඈ ඒක අපිට කියන්නක පුළුවන්ද? ඈ බෑනේ. නේද? මේ මේ chart එක වරු කියන්නක පුළුවන්ද? මේ කාල වකවානුව ලස්සනට ලියලා තියනවා 2015 ඉඳලා 2005 2015 මෙන්න ලැයිස්තුව. ශිරෝමි වික්‍රමසිංහ නංගි ඊට පස්සේ රවින්ද්‍ර බාල බාලකාන්ත් කවුරු හරි කෙනෙක් ඉන්න තම්බයියා එයා බදරින්ලෝ නිහාල් පොන්සේකා ඒ ඥාති සහෝදරේ අමල් කබ්‍රාල් ඥාතියා ඊට පස්සේ තව ඉන්නවා කෙනෙක් රේණුකා තම්බයියා එයා ලේලි මේ ඔක්කොම ඉන්නවා එකලේස්සුවක් මේ පැත්තේ තියෙනවා දකුණු අත පැත්ත කබ්‍රාල් පවුල වම් අත පැත්ත ඇලෝසියස් පවුල ඊට පස්සේ 2015 ඉඳලා මේ දක්වා පවුල ඉතුරු ටික ඉන්නවා ඒගොල්ලෝ ඉන්නේ නිකන් නෙමෙයි ඒගොල්ලෝ හුඟක් ආයතනවල කොමර්ෂල් බැංකුවේ ඉන්නවා ෆස්ට් කැපිටල් එකේ ඉන්නවා ඇක්ටිවිටි ගෲප් වල ඉන්නවා හැටන් නැෂනල් බැංකුවේ ඉන්නවා DFCC එකේ ඉන්නවා මේ සම්බන්ධතා මේ සම්බන්ධතා ඉතින් මේවා බොරු කියලා කියන්න පුළුවන්ද මේක පිළිබඳව මම වැදගත් අනාවරණයක් කරනවා මේ වார்த்தාවෙම
මේ වාර්තාවෙම 156 වෙනි පිටුවේ මේ ඥාතිත්වයන් පිළිබඳ බැඳීම් පිළිබඳ කියනවා මහා බැංකුවේ හිටපු නියෝජ්‍ය අධිපති W ඒ විජේවර්ධන මහත්තයා එයා මේ බැඳුම් කර පිළිබඳ දීච්ච ජනාධිපති කොමිසමට ගිහිල්ලා ජනාධිපති කොමිසමේදී ලිඛිත සාක්ෂියක් ඉදිරිපත් කරනවා ඒ සාක්ෂිය පිළිබඳව මේ වෝහාරික විකරණ වාර්තාවේ තියෙනවා ඒ වාර්තාවේ තියෙන මේ ආකාරයට W Vijayawardena is a retired CBSL officer who was deputy governor from August 2002 to 6 July 2009 in his written statement at PCOI ekenne bendum kara pilima janadhipati komisama where he was questioned about his views of aspect pertaining to step to be carried out in situation where a governor of CBSL find himself in a situation where there could be a conflict of interest also Ajitnath Kabra's sister Ms. Hiromi was director of holding company of PTL while Ajitnath Kabral was the governor of CBSL in his response he stated mene akiyana vidiya if Nimad Kabral has disclosed it to be monetary board and if he had refrained himself for any dealing with PTL that would have been fine but of course I know after my retirement from the central bank Kabral's sister was appointed chairperson of HDFC bank one of the bank that needs to regulated by the central bank and will have to examine whether the correct governance practice had been followed by him it was a commission ne kahano when the commission of inquiry asked W Vijayawardena for his views on whether a failure of Ajitnath Kabral to disclose to the monetary board that his sister Ms. Hiromi was a director of holding company of PTL etandi kiyana uttare thamai would have been inappropriate he replied in affirmative nitinya thuma sahathikalesa oh sahathikalesa kiya sitinawa eka inappropriate kawuda kiyanne W Vijayawardena mahatya එතකොට මේ දෙකම කියලා තියෙන්නේ ඇලෝසියස් කී ගන්වනවා වගේම තමයි අජිත්නිවාත් කබ්‍රාලුත් මේක ඩිස්ක්ලෝස් කරන්නේ නැහැ. ඒක සුදුසු නැහැ. ඒක ගැලපෙන්නේ නැහැ. ඒක සහතික ලෙස කියනවා ඒක ගැලපෙන්නේ නැහැ කියලා. තව මොනවද? මේ අතේ බැඳීම්. එතකොට මේක අපිට අල්ලන්න බැරි දෙයක් මොකද්ද? මාමයි බෑනයි ගෙදදි කතා කරගත්තේ නැද්ද? ඒවා ඊමේල් වලින් හොමාරු වෙලා තියෙනවා. ටෙලිෆෝන් වලින් හොමාරු වෙලා තියෙනවා. ඒවා සාකච්ඡා වෙලා තියෙනවා. මේ නංගිලා මේවා ස්ථානගත වෙන්නේ ඉබේ නෙමෙයි මේ මස්සිනාලා ස්ථානගත වෙන්නේ ඉබේ නෙමෙයි දේශපාලනේ වගේ මතක තියාගන්න දේශපාලනේ පෞල් වලල්ලක් තියනවා අපේ රටේ පාලන බලය අල්ලන්න ඒ වගේම තමයි මේ මූල්‍ය වෙනද පොලේ ඉන්නේ ටික දෙනයි ඒ ටික දෙන අතර තියනවා දැවන්ත පෞල් බලයක් ඒ පෞල් හතර පහට පක්ෂ නැහැ ඒගොල්ලෝ අද එක පක්ෂක හෙට අනිත් පක්ෂේ ඒගොල්ලෝ පක්ෂ පැත්තකින් තියලා පෞල් බලය අල්ලගෙන ඉන්නේ ඒක තමයි ඇත්ත ඒක තමයි මේකේ තියෙන තිත් ඇත්ත. අන්න ඒගොල්ලන්ට පුළුවන් මොකද්ද? කොටස් වෙනද පොළ, බඳුන් කර වෙනද පොළ මේ පොලි අනුපාත එහෙම කරන්න. මේ ඩීලින් ඔෆිස් වල ඉන්න කට්ටියට පුළුවන් ඕන තරම් තොරතුරු එළියට දෙන්න. එහෙම ක්‍රියාවලියක් තිබුණ නැහැ මේකේ. මේක තමයි ඇත්ත. කවුරුත් දන්නේ නැහැ නේ අවම පිරිවැයට ගන්නේ කොහොමද කියලා. ඉතින් ඒක කැමැති කෙනෙකුට කියා දෙන්න පුළුවන්. අපි දැන් මෙච්චර ගන්න යනවා. ඔයා මේ ගානට දාන්න කියන්න පුළුවන්. මතක තියාගන්න මෙන්න මේ ජරාජීන தත්ත්වෙ කොච්චර අර්ථසාධ කරමුදල තිබ්බද කිව්වොත් අර්ථසාධ කරමුදලේ සේවකයෝ හතර දෙනෙක් හිටියා ආයෝජන කමිටුව නියෝජනය කරා ඒගොල්ලෝ ඒ හතර දෙනා තමන්ගේ කොටස් අර්ථසාධ කරමුදලට විකුණා තමන්ගේ කොටස් අර්ථසාධ කරමුදලට විකුණා තමන්ට කොටස් තිබුණා මේ වාර්තාවේ තියෙනවා KPMG එක කරපු විගණනේ මේ ෆොරන්සික් ඔඩිට් එකේම තියෙනවා ඒ විස්තරේ අර්ථසාධ කරමුදලේ හිටියා සමන් කුමාර් කවුරුද දන්න සමන් කුමාර් එයා ඩීලින් වැඩේ හොඳටම කරපු එක්කෙනා එයාගේ කොටස් 20000ක් කොටස් 5000 රුපියල් 20000ක නවලෝක හොස්පිටල් එකේ කොටස් විකුණන මිලදී ගත්ත එයා අර්ථසාධ කරමුදලි එයා කොටස් මිලදී ගන්න කෙනෙක් එයා කොටස් විකුණන කෙනෙක් කන්ෆ්ලික්ට් ඔෆ් ඉන්ටරස්ට් එකක් නැත්ද ලබදියාගේ ගැටුමක් නැත්ද මමම ආයෝජන මණ්ඩලයේ ආයෝජන කමිටුවේ ඉන්නවා මමම තීරණය කරනවා මම ඔෆිස් එකේ ඉඳගෙන අර්ථසාධ කරමුදලට විකුණන්නයි ගන්නයි मित्र इन तवे उदयशीलन वेड़ता उदयशीलन के रेकॉर्डिंग हंडपट तीन चाली की
अत्साधकरम दे डील करने कोड़ा तराव कार आहानो चाली टकी हुआ द चाली के नहुआ द किया ला चाली क्या नया एक और लोग में डीलिंग ऑफिस चाली देखना तमंगे कोटा सर साथ करने मुड़ा बिकूं नगाटी है आज साथ करने बोलें कोटा गत्ता गाटी है दम में कर राखी न हम हम में उक्कम राखी ना मतलब दिया गा में उक्कम राखी ना अरे नीला नीला होरु टिकाई नोनीला होरु उक्कम इन्ना ने दम में के पत्ते का हंगले इन्ने उम मार विदर हम मर सिरी अजीत निवाद कब्राले अपिया तार रक्षा कर रोनिया मिट गया हेलो सीएस अपिया तार रक्षा कर रोनिया मिट अर्जुन महेंद्रन अपिया तार रक्षा कर रोनिया मिट रणिल विक्रमसिंह अपिया तार रखा गन्नो बंग किया मैं वेन वेन कड़े यानो ना कहूँ देश पालक ने होरूटी के हंगले नगर किया ना मारा ही नहीं बंद देश पालक जो मुंग अपिया रखा गन्नो ने मार भी दिया किया मैं कहता मैं अर्थसाध कारण मुदले में वैधकर का नहीं नगर मांग अर्थसाध कारण मुदले कोटा सुनिल दीगा ये अभी कुल ना मैं नगर ने बुना रटक कल्पना कल्पन एक ना मामा किया ने मेरा डे युक्ति सागत समाज एक ना मेक साधारण अत्य आउमा सिंह हर विश्वास करना समाज एक ना मेक मैं सुधु कारापटी अपराध कार्य उन्हें विरुद्ध देन नोना नीति इधर रखे नोना देन न पुलांगो परिमा सियालु दानुआं देन नो सियालु दानुआं कपी देन मैं का मुली मेल दराव कर पहलावी देदास पहले पेपर वारी मासे विश्वास तें द पढ़े विनी गंदनु सिद्ध वे चेलावी मैं मांग कोलने मार तुम्हासे दहा वेंदा अभी मार दिशा का चाव अक्तियला जनता विमुक्ति पर मुने मूल अस्थान दी मामा क्यों हुआ पक्षे वेनुएं अजीत न्यूट मैं अर्जुन अर्जुन महेंद्रन में ये वेला अधिपति एक अंधेरु में थी यह एक क्वाइंग करान नोन नतंग यह वाइंग कल्ला साधारण परीक्षण या पाता नोन गया अजीत न्यूट कब्राल तब गेम अर्जुन महेंद्रन डट मैं लाभदिया वन के बंदीम तिबुना मैं यहाँ तीते बंदीम तिबुना ये बंदी मनु मैं गंदे नो करा किला पेदा अंदर गत्ता मामा पे पक्ष सहोदरुंटे सामान्य सहोदरुंटे गौरव या संधा मंगा दे किया नंग एक दया देदास पहले फेब्रुवारी विश्वास दिन दमे अपराधी मुली मापी देना गांड मैं गंदों ने सिद्ध होनी मैं गंदों ने सिद्ध वेला दावस तुना क्या तुला दा ए थोरा थोरु ए पानी विड़े दुन्नु सहोदर यात अदर में तने इन्ना मैं वेदिका विसराई अपे पक्षे सहोदरे हर ए सहोदर यात दुन्नु थोरा थोरु निसातमाई मैं का मुली मराठरे हिलतरा होनी मार तुम्हाँ से दहावें द पलवेनी मार दिशा का चापी तिब्बे मामा विषय खटिया डे बंदूक करा देना कहीं हिटिया डे बंदूक करा वालीं परगंग कांड को हम देखेल देना कहीं हिटिये ने विषय दिया दिगन गाता बंदूक करा क्या ने बांडागार बिलपत गन देना गाता डे बांडागार बिलपत कलिंग अर्थ साध करम दले साली महाबैंक के साली मांगकोल लगाल तीनों के लिए देना गाते ने एक आप किया दून सहोदर मित्र इन्नो ए सहोदर हर हाथ में आप फलवीन तोड़ तुटी गाय मैं तुम्हें यदा इन पश्चे पटांगा तरगले तमाय लंका इतिहास कथवेन ओहारिक विगणने अक्कर दंड गिनल्ला अद मे वार्तावलिं ओक्कोगेम रेदि गेलवेन्ने ओक्कोगेम रेदि गेलवेन्ने मम किया नतर कान्न एपा मेक मेक मेतनिन एहाट तव गेनियन्न ओन मम दन्नवा कोप कमिटिय मे निर्देश क्रियात्मक उनाट पस्से कुमारस्वामी अधिपतिवरयागे यटते दैन वेनकोट मे होरुंट रिंगन्न बै डीलिंग ऑफिस वलट දැන් මහ බැංකුව බඳුන් කරන ඉකුත් කරාදී මේ වෙනකොටත් බඳුන් කරන ඉකුත් කරනවා ඒ වෙයි ඒ තියෙන ඔටෝමේටඩ් සිස්ටම් එකකට ගිහිල්ලා පරිගණකගත කරලා තියෙන ඔක්කොම ඔෆිස් වලට ඇවිල්ලා ඇඟිලි ගහන්න බෑ කතා කරන්න බෑ ටෙලිෆෝන් කරන්න බෑ ඒ තත්ත්වය හැදුනේ ඒ නිසා අපේ රටේ පොලි අනුපාතය 115 මට්ටමින් හරි නතර වුණේ ජනතා විමුක්ති පෙරමුණේ අන්නර පණිවිඩයේ දුන්නු සහෝදරයාට පින් සිද්ධ වෙන්න ඒක තමයි ඇත්ත ඒක තමයි ඇත්ත ඒ නිසා තමයි මේක නතර වුණේ एक मेरठे अरे हमदे मागे नौकर मिनिस्सू अभी दान नहीं कर सुनामी ये दिया अभी वैटकरा में कागे उन्ने सुनामी सहान माल लिया होश करा में कागे उन्ने उतरने के निरा वेंकरा उन्ने ए सटन विराम की उस माह होश करा में का आगे कर उन्ने मेरठे सामान समाज या तुले जनता वगैरह तरे ये आगे मतमाई में बंदूक कर वंचा राटर हिलतराव कर ला में सिद्ध कर बु महा दायक आते निशा तमाई अपे रटे पुली अनुपात है मेगा हरी बेर लती मेरठ अर्थसाध कर मुद्दे मेघ आने हरी बेर लती अर्थसाध कर मुद्दे पौचलीकरण के लावे अपे वेट कर सहोदर हम कर सहोदर पार्ट बहल उद्घोषण करा वसंत सहोदर नत्ंग अर्थसाध कर मुद्दे कोटा चलते पड़े दाला इवर अर्थसाध कर मुद्दे विकुण नगिए ऐत्ते बेरगत्ते एक आगे वेणिने मंद मे अपे कपकिरी अनागत समाज दायक सपयाय एक अभी नतर कर मेन मे तात्म सिद्ध विलाती है ये मत या नो मेके पाड़
नमे पाड़ू की मुखद मैं नवतत्ते अवधारण कर राज्येट विनतिबिच अवमवास्य वलाक्पगान बेरिवेच्च निसा वेच्च पाड़ू कोच्चरद अवमवास्य वलाक्पगात्त नति निसा मे मोड तकतीरु देशपालज्ञेंगे निलधारिंगे मेद्यात्वीमें ज्ञातिंगे मंकोल्ल कैमें मे अरमुदालोट सिद्धवेच्च अलाभे कोच्चरद दिदास पहेंद्र दिदास पहलव दक्वा महिंद राजपक्ष महत्या के पालन काले तुल मुदेकियान अजित निवास कब्राल के अधिपति अड़ते बेंदुंकर निकुत्किरी मलिंग प्राथमिक वेलंद पोले गंडु नूलिंग वितरा एक वेन्देश क्रमे नतु ऋजु क्रमे मिलदी गनी मिंग वितरा महाबैंकोट वेच्च पाडु रजेट वेच्च पाडु मे वार्ता गणं हदला तियेनवा कोटि 147යි කියලා मिलियन 10471යි ए काले तुलम वेन्देश क्रमे तिबुना सुलु वासें वेन्देश क्रमे निसा वेच्च पाडु मेगोल्लो गणं हदला तियेनवा अवम सह उपरिम वासें देकक एक उपरीम लाभे मिलियन दहदासहसी विशिदेकाय एक तो दहदासहसी विशिदेकाय एतकोट वेन्देश क्रमेट पमनक मिलियन एकसिय पनास एकाय दिदास पहलव दिदास दासे अर्जुन महेंद्रन काले तुल एक रणिल विक्रम सिंह के पालने तुल अनिवार्य कियान्न ओन दैन मेतन समहारु कियनवा रणिल विक्रम सिंह बेरान्न तमयिलु मे केपीएमजी एकाय वीडियो एकाय दाला मे वेडे कुरलती पर्ण इतिहास कुणुदी मार कथावक्ट मिनी वाला कारण मरण परीक्ष के अखिल मिनी वाला कारण एक मिनी कौन तवर अदी कह ली दिएन योड़ महेस्त्रात्मा की इतर थारभम बला योड़ यट मिनी कौन योड़ क्या गहन एक मिनी अग्निमेन हरिदे अग्निमे उडमिनी मिनिया यटमिनी मिनियम आगत्ते मिनियम पस्त आगत्ते हेमद एक मिनिया एवगे मिगिया तव पतुलटहार तव मिनीतीयन मेक समूह मिनी वाला मे बंदुंकर वंचावल की अन्े तनि मिनी समूह मिनी मरुमक्तीयन मेके हौले मरलती है मे गोल्लू मेक दिगोल्ल मेक तुला मिनी मरुप मेक तुलेतीयन एवगे तमाइ मेक इंत होयान्नोन एक्को पटांग आगे मुलट ना मुलट अपटक मन देख मे काय अपट देख मे काय अभिज्ञा दम मेघोलो की अरवा गणुदे मेकतम हो रकम दिदास्पहेन्द्र दिदास्पहल अर्जुन कौद अजिज्ञा कब्राल काले वे गणुदे दिदास्पहल दास अलोसियस गेवा अर्जुन महेन्द्रन गेव तम हो रकम कियला हरि अपिकेनवा एहना इतनी पटांगन एहना गेन अधिकारने मे वार्ताव गेनियान अधिकारने सदा हद वार्तावकना दिदास्पहलव दासे काले पाडुव एके पटंगत्त यान्नवेन अतंटेनक नतर वेन्न बै देखमे काले मगोद अलोसियस के कंपनी रजिस्टर करे दिदास दाहतरे रजिस्टर करन कोड अधिपति अजिज्ञा कब्राल एतकोड आगे नांगी अध्यक्षक मंडले सामाजिकावा एत यान्नवेन अतंट एकम मिनी वाले मे दिगोल्लम इन्नी एक मं क्या मेक तनियन हारपु वाला दिगोल्ल हौले हार गे मे दिए मे निदान मंकोल कावण मेक निदान अक्ना मे निदान मंकोल काल तीन यूएनपी श्रीलंका देशपालन कंदवर दिखेम कट्य बले इन कोट ए दिगोल्ल हौले मेकदमेत मेक एक मं क्या नोन दिदास पहलवे देवनी मास फलवेदला दिदास दासे दिसंबर 31 दाक्वा काले तुल रणिल विक्रम सिंह महात्या के काले तुल ए अधिपति के नाम सिंगापुर जाति के तमंग मुदल मात्यांश अर्थी बीच आयतन तमंग अर्थ गत्ता वेन्देश रिजु हौलुना मैं ओक्कम तीयनवा बेंदीम तीयनवा बैण मेके इन्नवा कियला होंदरम दनगेन मेकट दम्मा रणिल विक्रम सिंह ए काले अतुलत वेच्च पाडुव मिलियन 9681 ए नमदा सहस्य असुवे कोटि नमस्य हेट आट अतुले तमाई अर पुंचि गणुदेनु तीन दिदास पहलवे फेब्रुवारी 27 वेच्च एक गणुदेनुवय ए गणुदेनुव विरा अपि हेव्वे एक तीन मिलियन 689 दैन समहारु केनवा एक पोडि एकक कियला नै ए पोडि एकेन तमाई अहु उने बिलियनयक निकुत करला बिलियने वेनुवट बिलियन 10ක් ගත්ත නිසා වෙච්ච පාඩුව තමයි ඒක एक पलवनी अवस्था गणुदेन वेच मिलावे पाड़ो विरा मिलियन हाई से असुना में एक द्वितीय पोल गियाम
දිතීක වෙඳපොලේ බැඳුම් කරය වැඩි පොලියට විකිනනකොට අවුරුදු 35කට එක ගණන් හදලා තියනකොට අවුරුදු 35කට යන පොලිය කොච්චරද කියලා හිතා ගන්න බෑ. දැන් සමහරු කියන ඉස්සර නම් මේක මහා මංකොල්ලේ කිව්වා. දැන් මේක මෙච්චර පුංචිද කියලා. නෑ. ඉතිහාසයට අනුව පුංචි. හැබැයි ගණදෙනුව අනුව තාම ලොකුයි. මොකද අවුරුදු 30කට බැඳුම් කරේ නිකුත් කළේ. වැඩිම පොලියට ගත්තේ වැඩිම පොලියට ගත්තා විතරක් නෙමෙයි මතක තියාගන්න මේක අපූර්ව දේවල් සිද්ධ වෙනවා මට කියන්න වෙලාව ගොඩක් නැති නමුත් වෙන දේවල් සමහරු බැඳුම් කර මිලදී ගන්නවා බැඳුම් කරයක් මිලදී ගත්තට පස්සේ මහා බැංකුවේ සල්ලි ගෙවන්න ඕන දින 5ක් ඇතුළත බැඳුම් කරේ මිලදී ගත්ත කෙනා සල්ලි ගෙවන්න ඕන මම රුපියල් 100ක බැඳුම් කරයක් මිලදී ගත්ත නම් මහා බැංකුවෙන් මම දින 5ක් ඇතුළත සෙටල් කරන්න ඕන හැබැයි මේගොල්ලෝ බැඳුම් කර ගන්නවා සල්ලි අතේ නැතුව සල්ලි රුපියලක් අත දෙන්නේ නැතුව ගන්නවා අරගෙන මොකද කරන්නේ දින පහ පැන්නට පස්සේ අරක විකුණනවා දිතීක වෙළඳ පොලේ අරක සමහර විට විකුණනවා අර්ථසාධකර මුදලට අර්ථසාධකර මුදලෙන් ඒක ගන්නවා රුපියල් 100ක 120ට විතර විකුණලා 20ක් අතේ තියාගෙන 100 බේරනවා මහ බැංකුවට කොහොමද වෙන්නේ මේක සල්ලි අතේ නැතුව මංකොල්ල කන්න පුළුවන් වැඩක් සල්ලි අතේ තියාගෙන හොරගම් ගන්න ඕනේ නැහැ සල්ලි අතේ නැතුව හොරගම් ගන්න පුළුවන් වැඩක් මේක මේක තමයි ඇත්ත මහා බැංකුවට දෙනවා නම් 100ක 110ට එතනින් රුපියල් 10ක් ලාභයි සල්ලි ඕනේ නැහැ ඒකට ඒක දවස් 5ක් පවුනාට පස්සේ විකුණනම 120ට රුපියල් 20ක් ලාභයි අතන 20යි මෙතන 10යි රුපියල් 30ක් ලාභයි රුපියල් 100 සෙටල් කරා අත පියද ගත්තා රුපියල් 30ක් කරන දා ගෙදර ගියා කොහොමද වැඩි එහෙම කරපුවත් මේක ඇතුළේ තියෙනවා ඒ තරම් මංකොල්ලයක් මේක අර්ථසාධකර මුදලට ඍජුව මහ බැංකුවට දෙන්න පුළුවන් අත හිත ණයක් මහ බැංකුවෙන් ගාණක් අර්ථසාධකර මුදලට යන්න පුළුවන් පොලියක් කමක් නැහැ හැබැයි එහෙම තියෙද්දි අතරමැදියා කඩා පැනලා මොකද කරන්නේ රුපියල් 100ක 110ට අර්ථසාධකර මුදල මහ බැංකුවෙන් අරගෙන 120ට අර්ථසාධකර මුදලට විකුණලා රුපියල් 30ක් හොයා ගන්නවා අතේ සතයක් නැතුව ඒ වගේ මංකොල්ලයක් මේක අර්ථසාධකර මුදලට එහෙම නිසා වෙච්ච පාඩුව 2005 ඉඳලා 2015 2028 දක්වා තමයි මේ ව්‍යවහාරිකේ ගණන් හදලා තියෙන්නේ ආසන්න වශයෙන් මිලියන 974යි දිතීක වෙළඳ පොලේදී වෙච්ච පාඩුව මිලියන 751යි ඒ නිසා අර්ථසාධකර මුදලට වෙච්ච පාඩුව රුපියල් මිලියන 9825යි මේ කාලය ඇතුළත විතර හැබැයි මේ කියන්නේ දිතීක වෙළඳ පොලට ගියේ පොඩි කාලයයි ප්‍රාථමික වෙළඳ පොලේදී අර බේසික් පොයින්ට් 5 ක්‍රමය අහම ඉදා අර්ථසාධකර මුදල වෙච්ච පාඩුව 2005 ඉඳලා 2015ට මතක තියාගන්න මේ ෆොරන්සික් ඔඩිට් එකේ නැහැ තව වார்த்தාවක් ඒ මොකද්ද 2015 ඉඳලා 2016 දක්වා අවුරුද්ද තුල වෙන්දේසි ක්‍රමයට ගියාට පස්සේ රනිල් වික්‍රමසිංහගේ කාලය තුල අර්ථසාධකර මුදලට වෙච්ච පාඩුව මේක නෑ ඒක ගණන් හදලා නැහැ. ඔය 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 කෑ ගහන කට්ටිය කෑ ගහන උනන් මේකත් එළියට ගන්න ඕනේ කියලා. කබ්රාල්ලා කෑ ගහන උනන් ඒක එළියට ගන්න ඕනේ කියලා. තමන්ගේ පුහුල් කරෙන් දැනෙන එක වහගන්න නැතුව. තමන්ගේ අලු පිය දා ගන්න දඟලන්න නැතුව. ඇයි ඒක නැත්තේ? අර්ථසාධක මහ බැංකුව අභ්‍යන්තර විකරණයක් කළා කියන එක. ඒකත් කියන මිලියන 10000කට වැඩිය. මෙතන අර්ථසාධක මුදල් වෙච්ච පාඩුව මිලියන 9000යි. 2015 2016 බැඳුම් කරවලින් වෙච්ච පාඩුව මිලියන 10000යි 2005 ඉඳලා 2015ට වෙච්ච පාඩුව මිලියන 10000යි ඔක්කොම මිලියන 30000යි තව 10000ක් විතර තියෙනවා අර අර්ථසාධකර මුදල වෙළඳ පොලේ දාලා මේ රනිල් වික්‍රමසිංහගේ අවුරුද්දක ඇතුළත පාලනයේදී වෙච්ච පාඩුව මම දන්න තරමට ඒකන අධිකරණයට කරුණු වාර්තා කළා තියෙනවා සර්වනමුතු විගණනය කියලා තව විගණනයක් කළා අන්නේ විගණන වාර්තාව ගන්න ඕන ඒකත් අරගෙන බැලුවට පස්සේ තමයි මේක හරි ගාන ගණන් හදා ගන්න පුළුවන්. මේක තමයි ඇත්ත. මේ රටේ මහ ජනතාවගේ සල්ලි. මහ ජනතාවගේ මුදල්. මේ සුදු කරපටි අපරාධකාරයෝ මංකොල්ල කාලා තියෙන්නේ ඒ විදියට. කල්පනා කරලා බලන්න. ඒ විතරක් නෙමෙයි. තවත් දෙයක් තියෙනවා. දැන් අපි මෙතන මෙච්චරලා කතා ගන්න අර්ථසාධක අරමුදලනේ. සේවා නියුක්තියන්ගේ බාර අරමුදලක් තියෙනවා. මේ වார்த்தාව එනතුරු සේවා නියුක්තියන්ගේ බාර අරමුදල හිතාගෙන හිටියේ ඒගොල්ලොත් ඉන්නේ අර අර්ථසාධක අරමුදල වගේම කැප්ටිව් සෝසස් එකක් හැටියට කියලා. මහා බැංකුවට ඍජුව මුදල් ගන්දනු ගන්න පුළුවන්
महाबैंकुए ऋजु गणुदन करुए खड़ेर तमाई एगोलो हितागन हिटिए हबे उने मगद मे फोरेंसिक ऑडिट एक मे ओहारिक विज्ञान वार्ता दम्मट पासे तमाई सेवा नियुक्तियांगे बार आरंभ दला दनगत्ते तमंग इन्ने कैप्टिव सोर्सेस केने खड़ेर नेमेई किया तमंग इन्ने इदायतिं तमंग इन्ने इदायतिं किया मम पेन्नन्नं गणुदनु किहिपयक विदराक तियेनवा महाजन बैंकुव महाबैंकुएं अर බාන්දාගාර බැඳුම් කර අරගෙන ද්විතීක වැඳ පොලේදී ද්විතීක තරව කරුවෙක් හැටියට කල්පනා කළා තමයි විකුණන්නේ සේවා නියුක්තියන්ගේ බාර අරමුදලට මගේ ළඟ තියෙනවා සේවා නියුක්තියන්ගේ බාර අරමුදලේ 2014 ගනුදෙනු 8ක් විතර බැඳුම් කර මිලදී ගැනීම වැඩි පොලියට ගන්න සිද්ධ වෙච්ච නිසා වෙච්ච පාඩුව බිලියන 2.3ක් බිලියන 2.3ක් මේ ගනුදෙනු 8ක විතරක් දැන් හොයන්න ඕන සේවා නියුක්තියන්ගේ බාර අරමුදලටත් මොකද උනේ කියලා. මොකද සේවා නියුක්තියන්ගේ බාර අරමුදලත් ආර්ථ සාධක අරමුදල වගේම මං කොල්ල කාලා තියෙනවා. කල්පනා කර බලන්න. මං කියන්නේ ඒකයි. මේක දැන් ලියන්න බෑ. මේක පටන් ගත්ත විතරයි දැන් මේ තියෙන්නේ. මේක යන්න ඕනේ හැක් කෙලවරට යනකම්. සෑම ජනතාවකට මෙච්ච පාඩුව අය කරගන්න ඕන. අර්ජුන මහේන්ද්‍රන්ගේ પાස්පෝට් එක අධිකරණයට තියාගන්න බැරි වෙච්ච නිසා මිනිහා රටින් පැන්නා මං අද කියනවා පුළුවන් නම් මේ රටේ ස්වාධීන අධිකරණය තියනවා නම් විශ්වාස කරන්න දැන් කරන්න ඕන පළවෙනි දේ මොකද්ද නීතිපතිතුමා අර කමල් අරයා අද චන්දසේන නේ කපිල චන්දසේනම ඇරස් ගන්න හොයනවනේ දැන් ඊට කලින් නියෝගයක් නිකුත් කරන්න ඕන අජිත් මාත් කබ්‍රාල්ගේ પાස්පෝට් එක අධිකරණයට දෙන්න කියලා अजित नाथ कब्राल के पासपोर्ट या तादिकर ने गन्नो ना रना मैं वार्ता है वे संधान करना नंतिया ने खट्टे के पासपोर्ट या जन्नो अभी क्या नेगाई मैं नाडु आहान न पटांग गन्नो ने जब मेरे को वाना लहरिया ने दहार दहान में पाल में दुविवाद कराई मुकद्दवेन एपत्ते मैं पत्र होरा क्या मैं पत्ते ये पत्र होरा क्या देखोला देखोला होरा क्या गरीबी मुकुद्दवेन ने मुकुद्दवेन ने उक्त में आते ताड़ी के दाह की लगी है, हाँ याद पन नहीं है, याद तो आगर नहीं बैगी है, मैं कहता कदा बैगा, मेरा टे वेच्चे हम अपराध आक्म, महामांग कोल्ले आक्म, हाउले कर लती है, सातों साल के नाम, हाल गैर नतीर ने करे महिंद महात्या के काले, जोंस्टन पनांदू, कुनु कोल्ले टे सत्ता हार हैडी देवी कुन्ने, रिचार्ड बदुर අඩුගාන්ට අරගෙන ආය සතුසර විකුණා. හවුල කරේ. එයා ලංකා ගන්දනුව, එයා බස් ගන්දනුව. ඔය දැන් එල්දරව වෙන්නේ. කෝප් කමිටුවේ මේ වාර්තා දෙකම තියෙනවා. එයා බස් මිලදී ගැනීමක් තියෙනවා. ගිවිසුම් අවල අහෝසි කිරීමක් තියෙනවා. මිලදී ගන්න තීරණය කරේ රාජපක්ෂ පාලනකාරේ. ඒක ඊට වඩා පාඩුවක් කරලා ගිවිසුම් අහෝසි කරන්න තීරණය කළේ රයිල් වික්‍රමසිංහ පාලනකාරේ. දෙකෙන්ම පාඩුව. ගන්න ගිහිල්ලත් පාඩුවයි. अंतिम प्लेन प्लेन विषय हायर करने श्रीलंकन के लिए लंका प्लेन श्रीलंकन बेनुंगरिदी नहीं දැන් මේ බැඳුම් කර මහා මංකොල්ලේ මහා දවල් මංකොල්ලේ මහා බැංකුව මංකොල්ල කෑවා කියලා කෑ ගහපු උන් දැන් එක එකක් කතා කරන්නේ කොරෝනාවට පින් සිද්ධ වෙන්න හද දෙනතු ඉන්නවා සමහර ජනමාධ්‍ය වලට චීනයේ මිනිස්සෙක් මරුණත් මාර අමාරුයි බොක්ක පැලෙන්න කෑ ගහන මේ අපිටත් එහෙම තමයි මේ වසංගතයේ ලෝකෙන් තුරන් කරන්න ඕන චීනේ දරුවත් බේර ගන්න ඕන මෙහෙ දරුවත් බේර ගන්න ඕන හැබැයි හොඳටම තේරෙනවා මේ මේවා වහන්න තමයි ඒවා මහලු කොට පෙන්නගෙන යන්නේ अर्थसाधकार අත්සාධකාර මුදලේ සමාජිකයින්ට පොලියක් ලැබෙන්න තිබිච්ච අවස්ථාව නැති කරලා ඒක හරියට ගත්තොත් මොනවා කියදන්නවද
දැන් දෙවනි වෙළඳපොලේ කඩේ තියෙන පොල් ගෙඩි දෙකක් එක සමාන පොල් ගෙඩි එක සයිස් පොල් ගෙඩි හැබැයි දැන් කියනවා මේ ගෙඩිය ගන්න එපා අර වැඩි මිලට තියෙන ගෙඩිය උඹ ගනි මිල දෙකක් එකක් රුපියල් 40 නම් අනිත් එක 80යි දැන් අත්සාද කරමුදලට වෙලා තියෙන මොකද්ද 81ම ගන්න වෙනවා 40 පාඩුයි පොල් ගෙඩිය එකමයි පොල් ගෑවොත් එකම පොල් ටික තමයි තියෙන්නේ ඒ තරම් ගස් බැඳලා තමයි මේ අපරාධ කළ තියෙන්නේ ඉතින් බැඳුම් කර මංකොල්ල එකක් මතක තියාගන්න. ආර්ථ සාද කරමුදලට සිද්ධ කරපු මංකොල්ල තව එකක්. සේවා නියුක්තියන්ගේ බාර ආරම්භවලට කරපු මංකොල්ල තව එකක්. මේක තමයි ඇත්ත. ඒ නිසා අපේ තීරණය මොකක්ද මේකේ? දැන් දැන් කියනවා දැන් අල්ලන්න බැරි කට්ටිය නෑ. දැන් ආණ්ඩුව ආණ්ඩුවට ඕන නම් ඕන පැත්තකින් අල්ල ගන්න පුළුවන්. දැන් මේ රටේ ඉන්න හාදේ අජිත් නිවාඩ් කබ්රල් රටින් පැනපු හාදියා අර්ජුන මහේන්ද්‍ර. ලෝකේ නඩු අහලා නැද්ද විත්තිකාරය නැතුව? විත්තිකාරයන්ට නඩු අහන්න බැරිද? පුළුවන්. ඒක නිසා අපි කියන්නේ නඩු අහන්න ඕන දැන් විත්තිකාරයා පැත්තකින් තියලා. විත්තිකාරයා ගේන්න බැරි නම් රයිල් වික්‍රමසිංහට ගේන්න බැරි වුණා. මෛත්‍රීපාල සිරිසේනට ගේන්න බැරි වුණා. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ගේන්න බැරි නම් නඩු අහන්න පටන් ගන්න. ප්‍රශ්නයක් නැහැ. නඩු අහන්න පටන් ගන්න. නීතිපතිවරයාට නියෝගයක් නිකුත් කරන්න පුළුවන් දැන්. කතානායකතුමාට ඕන නම් පාර්ලිමේන්තුවෙන් නියෝගය නිකුත් කරන්න පුළුවන්. මුදල් ඇමතිවරයා හැටියට මහින්ද රාජපක්ෂ මහත්තයාට නියෝග නිකුත් කරන්න පුළුවන්. ජනාධිපති හැටියට නියෝග නිකුත් කරන්න පුළුවන් මොකද්ද? මේ වෝහාරික විකිරණ වාර්තාව පදනම් කරගෙන මේක අධිකරණය සඳහා ඉදිරිපත් කරන හදපු ලේඛනයක් මේක පදනම් කරගෙන නඩුව පටන් ගන්න කියලා. ඒක පුළුවන්. දැන් නඩු හතරක් යනවා අධිකරණය. අපට සැකයි මේ නඩුත් මේගොල්ලෝ හදාගත්ත නඩුද කියලා. මොකද හේතුව? සමහර නඩු දාන්න කියලා තියෙන්නේ සේවා නියුක්තියන්ගේ බාර ආරමුදලට. සේවා නියුක්තියන්ගේ බාර ආරමුදල තවන්ට පාඩුවක් වුණයි කියලා නඩුව දාලා හැබැයි ඒකේ යන නීති නිලධාරීන් පෙනී ඉන්නේ කොහොමද? අපි ගනුදෙනුව හරියට කරා. අපි ලේකන හරියට කරා කියලා. එතකොට එක්කෙනෙක් හරියි කියලා තමන්ගේ පැත්ත හරියට පෙනී ඉන්නකොට අනිත් මිනිහා නිකම්ම නිවර්තිකාරය වෙනවා. පර්පෙචුවල් ට්‍රෙසරිස් එක නිකම්ම නිවර්තිකාරය වෙනවා. එහෙම නඩු හදාගෙන මේ දාගෙන තියෙනවා. එහෙම නෙමෙයි. මේක හරිනම් වෙනම විශේෂ අධිකරණයක් තියලා මේ වෝහාරික විකරණේ පටන් අර පදනම් කරගෙන මේ නඩුව අහන්න පටන් ගන්න ඕන. අන්න එදාට විගණක වැරදි නම් KPMG එක වැරදි නම් BDO එක වැරදි නම් ඒගොල්ලෝ ගේන්න ඕන. මොකද විගණකවරු බැඳිලා ඉන්නවා තමන් කරපු විගණනය ගැන අධිකරණයට කරුණ ඉදිරිපත් කරන්න. ඒ පෙනී ඉන්න ඕන. විගණකවලට ඕන ඕන දේවල් මෙයා ලියන්න බෑ. ඒ ලේකන අනුව පෙනී ඉන්න ඕන. දැන් මේ ලොකු මතයක් හදන හදනවා සමහරු මේක අල්ලන්න පුළුවන් වෙන කාටවත් නෙමෙයි කෝප් එකටවත් බෑ ජනාධිපති කොමිෂමටවත් බෑ මේ කල්ලන්න ආයි යන්න කියලා CID එකට පොලිසිය පැමිණිලා දාලා එන්නලු මරු කොහමද වටෙන් කරකවිලා එන්න කතා කරන විදිය CID එකට මේක ආයි යන්න ඕනේ නැහැ මොකද CID එක මේක පරීක්ෂණයක් කළා CID එක මේක පරීක්ෂණයක් කළා තියන්නේ මේ වார்த்தාව පස්වෙනි වார்த்தාවේ මේ වෝහාරික විකරණේ පස්වෙනි වார்த்தාවේ ඉතා පැහැදිලිව කියනවා බැඳුම් කර නඩුව පිළිබඳව CID වார்த்தා මේ වෝහාරික පරීක්ෂණ ඉදිරිපත් කළා කියලා කියනවා. මම එකක් කියන්න. 2015 ඔක්තෝබර් මාසේ 26 වෙනිදා සිද්ධ වෙච්ච ගනුදෙනුව. ඒකේ අය අඳුරගෙන තියනවා මෙන්න මේ කඩිය තමයි තරව් කරුව හැටි සම්බන්ධ උනේ perpetual treasuries pan asia සහ අත්සාද කර මුදල. ඒකේ හිටපු individual involvement තනි පුජ්‍යල මැදිහත් වීම තියනවා කසුන් පලිසේන PTL සමන් කුමාර අර මං කියපු හාදයා අත්සාද කර මුදල රවීෂා pan asia bank ඒගොල්ලෝ කියනවා මේකෙන් වෙච්ච පාඩුව අවම පාඩුව මිලියන 100යි උපරිම පාඩුව මිලියන 114යි වැදගත් දේ මොකද්ද ඒකේ සාක්කි මොකද්ද මේ ඕහාරික විගෙන් දරන් දෙන සාක්කි ඒකේ කියනවා based on above review of call log recorded provided by the CID CID වාර්තා මේගොල්ලන්ට දීලා තියෙනවා මේ ඕහාරික විගෙන්ට CID වාර්තා කිදිරිපත් කළා තියෙනවා available copies of voice recording provided by the PDs and transaction in secondary market ediyo me okkoma diyena me oharika viganane nikan kare ne mama danna taramata janadhipati commissione vaartha coop committee vaartha viganakaadhipati ke vaartha aragana meka kale cid parikshana vaartha aragana meka kare all association commissione vaartha aragana meka kare e vidarak nemei maha banku ehitabu pahalama pariganaka niladariyage indala ihalama adhipati dakwa සියලු දෙනාගේ කට උතර ගත්තා අජිත් නිවාඩ් කබ්‍රාලියේ ප්‍රධාන මාධ්‍යයකට කිව්වා මම දැක්කා
मटत्ते हुआ लियुमा मटत्ते हुआ लेखन तो गया है ममनंगी नहीं की तो होरा गया अम्मा के पेन हाना किए कि इन्हें तो गी लकिया नहीं तिबुरी मामा होरा नहीं किया हरी ना या किन मामा गी नहीं मटा वेला आवने मिच्चर लोग दिया ओगोलु मटे वान बे बाले आक नहीं किया मां क्या नेतन दिए का किया न बुलवां विज्ञान का वरुण इन नदी करने अभी क्या नहीं कहीं मैं लेकर ना रखने नदी करने मैं साक्षी सड़ा नोक को मदें तीर ऐति तरण साक्षी दिया ना नेत्ते मुकाद मेक क्रियात्मक कान वो मनाव देंगे विपक्ष इन दरगन बाले डेन तभी चूमना मेक उन्होंने देंगे अन्य कड़ी शाप ये वो मनाव देंग हदान नोन कोहें दे ये वो मनाव देंग हदान नोन समाजी समाज मत या खदान नोन मेक मेक ईलांग वसंगते ढारी मैतिबार ने ढारी याटावे ने देने पा मेक मैतिबार ने याटावे ने देने पा पुलवान नांग अभी हो गया अक्तियन गोटा बे राजपक्ष महात्या डे या मेरठे नीति हदन हदन के नेक नांग मेरठे दूषणे तोर समाज या खदन नवाई किला उत्साह करना के नेक नांग ए तुम्हारे उपकरण पुलवांग ए तुम्हारे चांदे दुनु जनता विसरादी महा मैतिबार ने डे कलिंग मैं गोल्लों अधिकार ने डे गेन नाडुआहन पटांगन मेसियलु साक्षी पदनां करेगन नाडुआहन नोन अडु तरमे महा मैतिबार ने डे कलिंग अन्य नम पोडक सलका बान पुलवांग वेडे पटांग तक जनता अपना ये तमस हते विश्वास जनता पोडक सलका बान पुलवांग मुकोद चांदे इलाकोट चांदे का प्रधान योजना की पे आई एक बेनुंगर होरुंट धनुवांगिरी पास कुरीदा प्रहार संबंध चूदी तीन अधिकारण के नेम एम सी सी अमेरिकन ग्यूस माहौस गिरी ओवा नहीं क्यों दम में बड़ू तीन अति तर अधिकारण दाला गेन मैं तो मैं करना दिए अधिकारण इस राड गिना मैं अपराध कार इंट दंडवांदीला मेरटे जनता वट अर्थाद करमुदलट महाजनता वट सिद्ध करप पाडुव आया कर गन्न तुरुम मे अरगलय अपि गेनियनवा मे आंडु वलट बेरिनंग मेक करन्न पुलवांग महाजनता वगे पालनयक सकस करला मेरटे निवरदि पालनयक हदला अपि मेक जनता वट नेवत पवरनवा ඒ සාතික අපි ඔබට දෙමින් ඒ සඳහා මේ ආරම්භ කරපු ගමන ශක්තිමත් ගෙනියන්න ඔබ හැම දිනාටම අපිත් එක්ක අත්කල් බැඳගන්න කියලා ආරාධනා කරමින් මම ඔබෙන් සමු ගන්නවා හැම දිනාටම සුභ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා